සජීවී ගුවන් විදුලි නාට්‍ය අද කතාව එපා වීම. එපා වීම දෙක. ඔව්. එපා වීම දෙක නෙමෙයි, එපා වීම. ඉතින් එපා වීම කියලා කලිනුත් කරානේ. කලින් කරාට එදා ඒක හරියට කරන්න දුන්නේ නෑනේ, ඕනේ නැති උදාහරණ ගෙනල්ලා. ඒව මේවා කියලා එතන කරන්න දුන්නේ නෑනේ එතන මට. එතකොට මේ මොකද එපා වීම? එපා වීමම තමයි. ඉතිරි ටික, ඉතිරි කොටස. ඉතිරි කොටස. එපා වීමම තමයි. එපා වීමම වෙනවනේ ඉතින්. කරන්න දෙන්නේ නෑනේ ඔයා. එපා වෙනවා තමයි. ඉතින් එකම කරනකොට ඉතින් ඒකනේ. ඔන්න රජතුමා එපා වෙලා ඉන්නේ රජ්ජුරුවන්ට. ඔව්. රජ්ජුරුව එපා වෙලා ඉන්නවා. පුරවයිට රජ්ජුරුවන්ගේ හිත හදන්න පොඩි පොඩි ඒවා මේවා පොඩි ජිල් මාල් කෑලි දානවා. ඔන්න බලන්න රජතුමනි. ඔව්. ඕම් බලන්න මගේ අතේ තියෙනවා මෙන්න කාසිය. හරිද? ඔබතුමාට මම එකක් දෙනවා. ඔව්. ඔන්න ඔබතුමාට මං දුන්නා. දැන් තව කාසියක් ඔන්න ඔබතුමාට දුන්නා. හරි. දැන් අත් දෙකේ තියාගන්න දෙකම. මම 10ට ගිනකොට ඔව්. ඔන්න බලන්න මොකද වෙන්නේ කියලා. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. ඔන්න අත් දිග අරලා බලන්න කාසි දෙකම නෑ අතේ. ඒ දෙකම මගේ අතේ. මේ තියෙන්නේ බං දෙකම. තියෙනවද? මේ තියෙන්නේ. අර මැජික් කාරයා මට බොරු දේ උගන්නලා තියෙන්නේ. මං හිතුවා ඒක දැන් මගේ අතේ කියලා. අනේ මේ කුණු අර පහ ගන්න නැතුව පලයන් වෙලාව කන්නේ. නෑ මං අර මැජික් ගණිතඥයාගෙන් ඉගෙන ගත්ත මැජික් කෑල්ලක් එන්නේ කියාපන් කියලා රජතුමාට පෙන්නන්න. ගණිතඥයාගෙන් කොහමදත් උඹ ඒව නම් ඉගෙන ගනි. මගේ අතේ තියෙන කාසි දෙක උඹේ අතට ගන්න. පලයන් යන්න නැහැ. මට එපා වෙලා තියෙන්නේ. සජීවී ගුවන්විදුලි නාට්‍ය අද කතාව එපා වීම. දැන් ඔන්න රජ්ජුරුව එපා වෙලා රජ්ජුරුවන්ට දැන් මේ එක එක පොඩි පොඩි දේවල් පුරෝහිත ඉගෙනගෙන එනවා රජ්ජුරුවන්ව පුදුම කරවන්න, සර්ප්‍රයිස් කරවන්න. ඔන්න රජතුමා ඉන්නවා ඉතින් ඒත් රජතුමාට එපා වෙලා තියෙන්නේ. මේක පුදුම එපා වීමක් මේක. මං ඔය ඇහුවමයි. මොකද්ද? රජ කෙනෙකුට එපා වෙනවා කියලා. සාමාන්‍ය රජවරුන්ට එපා වෙන්නේ නෑනේ. ඔව් නේ. ඔන්න හැබැයි මේ රජතුමාට ටිකක් එපා වෙලා. රජතුමනි. අනේ මේ වැඩකට මේ යන්න පුරෝහිත මට මේ නිකන් ඔහේ ඉඳ දීලා මෙන්න මේ රජතුමා බිසිද? මගේ අර බිසියක් නෑ බං. මොකෝ වරෙන්? මැජික් එකක් පෙන්නන්න. අනේ මේ කුණු අර පා ගන්න දුව පලයන් මගේ නෑ නෑ මං ඉගෙන ගත්ත ලස්සන මැජික් එකක්. තොප්පි වලින් පරයි මවන්න. නෑ ඒවා පරණ මැජික් නේ. අර අඹරොල අඹරොල තියෙන කෝට්ට නිකන් එපාරට තට්ටුවක් දීලා සිරිස් ගාලා දිග අරින්න. නෑ නෑ ඒවා පරණ මැජික් නේ. මම මේ මැජික් එකක් මේ ඉගෙනගෙන ආවා. කුඩේට බෝල දාන එක. කුඩේට බෝල දාන එක නෙමෙයි රජතුමනි. එහෙනම් මොකද්ද? මෙන්න බලන්න මෙන්න මේ රෙදි කෑල්ල. මොකද්ද මේක අරන් බලන්න මොකද්ද නිකන් සාමාන්‍ය නිකන් සේද රෙද්දන්නේ. නිකන් සේද රෙද්දක්. ඔව් ඔව්. මොකුත් නෑ මේ විශේෂ අල්ල බලන්න. හරි හරි. රජතුමා කඩුව ගන්න එළියට. ඈ? කඩුව පොඩ්ඩක් එළියට ගන්න කොපුවෙන්. අනේ මේ නිකන් හිටපන් කඩුව කොපුවෙන් එළියට ගන්න යුද්ධෙකදී විතරයි මම. නෑ නෑ නෑ. නිදා ගන්නකොට ගන්නවා. මැජික් එකට ගන්නකෝ. ආ ඊයේ ගත්තා. ඈ, ඒ මොකද? අඹ ගෙඩියක් කපන්න. ඒක තමයි. දැන් ඒ වගේ ගන්නකෝ. ස්විස්. කඩුව පැත්තකින් තියන්න ඒක අවශ්‍ය වෙන්නේ නෑ. ඔන්න බලන්න මම මේ කොපුවට මේ සේද රෙදි කැබැල්ල ඇතුල් කරනවා. බලන්න ලස්සනට බලන්න. සේද රෙදි කැබැල්ල කඩු කොපුවට ඇතුල් කරනවා. ඇතුල් කරනවා. දැන් ඔබතුමා කියන මැජික් වචනේ. කටක්කා බූබම්බා කියලා කියන අයියා. කටක්කා බූ අනේ මට ලැජ්ජයි බං. ලැජ්ජයි එතුමා කියන්නේ. මොකද්ද කියන්නේ? කටක්කා බූබම්බා. කටක්කා බූබම්බා බා. බා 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 දෙකක් නෑ ඔය. කටක්කා බූබම්බා. අන්න හරි. දැන් බලන්න ඇදලා වහන්න ඕන රෙදි කෑල්ලෙන් අදින්න දැන් පොඩි කොනක් පේන ඇදලා ගන්න. ඇදලා ගන්න. මේ රෙදි කෑල්ල තව මොකද්ද තියෙනවද? ඇදලා ගන්න. ඈ? ඇදලා ගන්න. කොහොමද මැජික් එක? ඔය මේ මොනවද බං මේ කරන වැඩ? ඈ? මනි මේකලාවක් නේද? ඔව්. කොහෙන්ද මේක කාගේද? කාගේද කියන්නේ මැජික් එක බලන්න. කොහොමද මැජික් එක මැජික් එක ඔය මේ ගුටි කන වැඩ කරන්න බෑ බලපන් අග මිස උන්වහන්සේම දැක්කම මාව මරන් කනවා. කඩු කොපුව ඇතුලේ මණි මේකලාවක් දාගෙන. පලයන් යන්නේ මෙතනින් මගේ ඉතක සාදාන්නනේ උඹ හදන්නේ. මට මේ සේරම එපා වෙලා තියෙනවා. උඹ එනවා කෝලම් කරන්න. පලයන් යන්න. සජීවී ගුවන් විදුලි නාට්‍ය අද කතාව එපා වීම. දැන් රජ්ජුරුවන්ට මේ එපා වෙලා හරිම අප්සෙට් එකේ රජ්ජුරුවෝ ඉන්නවා. පුරෝහිතා හදන්නේ රජතුමාගේ මේ එපා වීමට එක එක ප්‍රතිකර්ම කරලා රජ්ජුරුවන්ට පොඩ්ඩක් පොඩි මානසික සුවයක් ඇති කරන්න. ඒ කියන්නේ මානසික මොකද ආතතිය එන්න පුළුවන් නේ. ඔව්. ඒක මානසික ආතතිය නැති කරන්න හදනවා. ඡන්ද කාලයට එනවා ඕක. ඔව්, දිගටම එනවා නේ. මානසික ආතතිය එනවා. ඡන්ද කිව්ව වෙලේ ඉඳන් ආතතිය එනවා. ඔව්. ඔන්න දැන් ඔන්න රජ්ජුරුවෝ ඉන්නවා. රජතුමනි. රජතුමනි, රජතුමනි ගගා මොකද්ද බං මේ අර වටේ කැරකි කැරකි? මොකද්ද වගේ? මං පොඩි වැඩක් ලෑස්ති කළා. අනේ මේ නිකන් හිටපන් උඹේ වැඩ මොකක් හරි වැඩක් ඇති ඉතින් භාණ්ඩාගාරේ, වැඩක් දෙන්න. මේක ඇවිල්ලා රජතුමනි ලෝ බජට් හයි කොලිටි වැඩක්. ලෝ බජට් හයි කොලිටි උඹලා භාණ්ඩාගාරෙනුත් ගේමක් ගැහුවා කොහොම හරි නේද? උඹලත් හරි බඩු තමා බං. බැඳුම් කරද? උඹලත් අනේ මං දන්නේ. කියා මොකද වැඩේ? මේමයි. මෑ අපි රජතුමා දැන් එපා වෙලා කම්මැලිකමේ ඉන්න එක නිසා අවට රාජ්‍යවල කුමාරවරු කුමාරියන් කැඳවලා පොඩි මදුපානෝත්සවයක් දාමුද අද රෑට? අද රෑට? ඔව්. පාට විතර පටන් අරන් 9 වෙනකොට ඉවර කරමු. මොකද නැත්තම් පොලිසියෙනුත් ඉන්නවා පාරවල් වල අර කුමාරයන්ට යන්නත් අමාරු. මොනවද කියන්නේ මේ රජ්ජුරුවන්ගේ මොකද්ද පොලිසියක් කියන්නේ මේ නෑ අර මදුපානෝත්සව තිබිලා යන්න බෑනේ, වාහනේ එලවන්න හොඳ නෑනේ රෑට. අනේ මොකද්ද මේ කියන්නේ පීරියඩ් දෙකක් නේ ඔය කතාව. ඒ කියන්නේ? මදුපානෝත්සවය කරන කාලේ වාහනේ එලවනවා පොලිසියෙන් යනවා මොකද්ද කියන්නේ? ඒක හරි. මේ මෙහෙමයි ඉතින් උඹ ඉතින් වැඩක් ප්ලෑන් කරොත් අවුල් නේ බං. ඇයි? ඕක තමයි පුරෝහිත උඹලා එක්ක මේ රජකම් කිරිල්ල උඹට එපා වෙන්නේ. ඇයි මොකද එපා වෙන්නේ? උඹට මදුපානෝත්සවය ලෑස්ති කරන් ඔක්කොම ඔළුවට එන්නේ වැහුවට පස්සේ. අදයි හෙටයි වහලා නේ බං. ඊයේ මම ගත්තනේ රජතුමනි. ආ ඊයේ ගත්තද? පොලිමේ ඉඳලා. සජීවී ගුවන් විදුලි නාට්‍ය අද කතාව එපා වීම. රජ්ජුරුවන්ට දැන් ඇත්ත වශයෙන්ම මේ එපා වීම පිළිබඳවයි යන්නේ. ඉතින් මේ රජ්ජුරුවන්ට එපා වීම මග හරවන්න ඕන කියලා හිතලා පුරෝහිත ලෑස්ති කරා මදුපාන උත්සවයක්. මදුපාන උත්සවය දැන් ඉවරයි. මදුපාන උත්සවය වව්වෙන් ඉවර වෙලා උදේ වව්වඩා උදේ කියන්නේ රජ්ජුරුවෝ නැගිට්ටේ 10ට විතර. උදේම නැගිට්ටේ. එහෙම වෙනවා. රජ්ජුරුවෝ 10ට විතර නැගිටලා දැන් ඉන්නවා. පුරෝහිත. පුරෝහිත. ඔව්. තැඹිලි ගෙඩියක් ගෙනින්. කියලා වැඩක් නෑ රජතුමනි, සීගිරි ගල ඔළුව උඩ තියෙනවා වාගේ දැනෙන්නේ මට. උඹට හොඳයි මම මේ මට නිකන් මහ මේරුව තිබ්බා වාගේ. මේ මොනවද බං ඒ? ඈ? පොලිමේ ඉඳලා ගත්තකෝ බඩ ෂුවර්ද? ඒක අවුලක්. අනේ මන්ද බං මට නම් අම්බූ කියලා වැඩක් නෑ. අද දවසට නම් වැඩක් කරන්න වෙන්නේ නෑ. මේ වැඩ කරන්න හොඳ නෑ බං. කාලකන්ණි වැඩ නේ බං. රෑට මෙතන මధు පානෝත්සව තියෙනවා. උදේට නිකන් කාලකන්ණි වාගේ නැගිට ගන්න බෑ. ඔළුව රිදෙනවා, ඇඟපත රිදෙනවා. පව්කාර වැඩ. පව්කාර වැඩ නේ නම ඇත්ත නවත්තමු. නවත්තනවා කියන්නේ මම පළාත ගේන්න ලෑස්ති කරන්න බං ඊට පස්සේ මඩු ඒක ඇත්ත, ඒක ඇත්ත. අපි අනබෙරයක් යවමු ඔක්කොම නවත්තන්න කියලා. නෑ නෑ එහෙම කරන්න ඕනේ නෑ. එහෙම කරලා බෑනේ. එහෙම කරන්න ඕනේ නෑ. අපි නතර කරමු පොඩ්ඩක්. ටික කාලයකටවත් නතර කරමු. එහෙම කරන්න බෑ කියන්නේ ඉතින් අර භාණ්ඩාගාරයට ගියා හරි හම්බ වෙන එක නැති වෙනවා. ඒකයි නැත්තම් නතර කරන්න නම් පුළුවන්. මේ මන්ද බං ඒ වුණාට මට නිකන් උඹලත් නේ උඹලා ඉන්නවා උඹලගෙත් වැඩ. එපා වෙලා තියෙනවා. ඒ වුණාට ඔබතුමා මෙච්චර අප්සෙට් එකේ ඉඳලා ඔබතුමා එන්ජොයි කරේ නැද්ද ඊයේ? එන්ජොයි කරේ? ඈ? එන්ජොයි කරේ? අනේ නිකන් හිටපන් උඹලගේ වැඩ මං බලාගෙන. මොනවද? මොනවද කියලා අහන්නේ? මම අතන පොඩ්ඩක් ගිහිල්ලා මදුපාන ටිකක් එහෙම අරගෙන වැඩිපුර පඩි නැතුමන් නැතුවම උඹයි මහැමති අර විදේශ ඇමතියයි තුන් දෙනා මාව ඉමිටේට් කර කර එක එක මං නටන විදියට නටනවා, මං විසි වෙන විදියට විසි වෙනවා, මං කතා කරන විදියට කතා කර කර උඹලා hina වුන්නේ නැද්ද මට? කවුද? කවුද? අම්බේ කවුරු හරි බොරුවක් කියන්නේ තරහට. තරහට කවුරුවත් කියපු එකක් නෙමෙයි, මම විසි වෙවි මං බලන් හිටියේ උඹලා තුන් දෙනා මොකද කරන්නේ කියලා. මට hina වෙවි මට ඇඩ කර කර ඈ මං වගේ ඇඩ් කර කර ඉමිටේට් කර කර මට එපා වෙලා බං තියෙන්නේ මේ සේරම. සජීවී ගුවන් විදුලි නාට්‍ය අද කතාව එපා වීම. ඔන්න දැන්. රජ්ජුරුවෝ ඒත් එපා වෙලා ඔන්න රජ්ජුරුවන්ට රාජභෝජන වල රජ්ජුරුවෝ බැනලා අර අරක් කැමියටයි ඒ කෑම ඒ බීම අරන් එන උන්ට ඔක්කොටම බැනලා තද වෙලා ඉන්නෝ. කවුරුවත් ළඟට යන්නේ නෑ, පුරෝහිත විතරක් යනවා. මොකද? ඈ? ඈ. වටේ කරකැන්නේ? ඈ, විසි නෑ. කරා සේරම. ඇයි ඒ? ඇයි කියලානේ හැමදාම නිකන් මේ ඒක පොලිම එනවා නිකන් සුවඳ ගගා. රාජභෝජනනේ රජතුමනි. රාජභෝජනනේ. මට එපා වෙලා බං තියෙන්නේ මේ තාර මස් කෑම. හැම තාරයි තාරාව රෝස් කළයි. ඉතින් මේ අද කළු කුණුනේ. කළු කුණුයි තාරාවයි ඔච්චරනේ ඉතින් තියෙන්නේ. ඉතින් කුකුළා ගේන්න එපා කිව්වා. තාරාව ගෙනාවා. ඒක එපා කිව්වා. කළු කුණු ගෙනාවා. ඉතින් මොකද්ද කාවද ගේන්න කියන්නේ? ගේන්න කියන්නේ කිව්වේ. මේ එපා පෙන්නන්න බෑ ජූස්. ඔය ෆ්‍රෙෂ් ජූස් රජතුමනි. ඔය කාබයිඩ් ගාලා ඉදවලා නෙමෙයි හොඳ ගස් ලැබු. ගමේ ගස් ලැබු. ඔව් ඔව් බිව්වට පස්සේ ඉතින් දැන් මට මෙතන ඉඳ හිටින්න බැරි වෙනවනේ. පීලා දාන්න. ඕවා හම්බෙන්නේ නෑ. ඕවා මේ කාබනික පොහොර යොදලා හදලා තියෙන්නේ. මොන පොර හරි කමක් නෑ මට එපා වෙලා බං මේ භෝජන රාජ භෝජන එපා වෙලා. කිසිම වෙනසක් නෑනේ බලපන්. හැමදාම එක දිගට. කරෝල කෑල්ලක් බැදලා තියෙනවා ගේන්න දෙන්න. මේ කුණු වරුප කතා කරන්නේ නැතුව පලයන් කරෝල කන්න බෑ. මට එහෙම නෙමෙයි බං මේ මට මේ එපා වෙලා බං වෙනසක් නෑනේ මේ කිසි දෙයක. එහෙනම් අපි මෙහෙම කරමු. කොහොමද? අපි හවසට දාමු ලොකු භෝජන සංග්‍රහයක්. ඒ කියන්නේ? වෙනම බුෆේ සෙට් දාලා. ඒ වෙනම දාලා මං ඇරෙන්ජ් කරන්නම්කෝ. ඔව්, එහෙනම් ඇරෙන්ජ් කරනවා. අනිවාර්යයෙන්. ඔහොම කියලා ඇරෙන්ජ් කරා. ඇරෙන්ජ් කරලා ඒ ඉතින් ඒ භෝජන එකත් ඉවර වුණා. ඒත් රජ්ජුරුවෝ අස්පට් එකේ ඉන්නවා. කොහොමද එන්ජොයි කරාද මීල් එක? අනේ පුරෝහිත උඹලා වාගේ එවුන්. ඇයි? ඈ? උඹ මෙතන උඹලා මෙතන මටයි කියලා ලොකුවට රාජ භෝජන ඔක්කොම කියලා මෙතන ලෑස්ති කරලා. ඈ එක එක රටවල් වලින් කියලා උඹලා ඔක්කොම 20ක් 30ක් මෙතන උඹලා ගෙවල් වල වුණුයි ළමයිනුයි ඔක්කොම මාලිගාවට ගෙන්නලා මට කෙලින්ම ආපු ගමන් දුන්න කට කපලා සුප් එකක්. ඈ? ඒකෙන් මම ඩවුන් සුප් එක ගැහුව ගමන් මගේ බඩ පුල් වුණා. ඊට පස්සේ මට කා ගන්න බෑනේ. උඹලා ටික එකතු වෙලා ඉතුරු ටික මම ඉතුරු කරපු අය කියලා සේරම හොඳට ඉස්සොයි දැල්ලොයි ඈ ලොබ්ස්ටයි ඔක්කොම ටික උඹලා දුන්න වැඩි. ඈ අර අර මූදු කූඩැල්ලෝ හදලා ඔක්කොම මම කන්නම් කියලා හිතන් හිටියේ. උඹ ඔක්කොම මට අර එන සුප් එකක් දුන්න මට හොල්ලන්න බෑ බඩ. අන්තිමට උදේ පාන්දර මට ඉන්න බෑ බඩ ගින්න පාන්දර 4ට විතර. අර ලස්සනට දීලා තියෙන අර පළතුරු වට්ටියෙන් මිදි ටිකක් අරන් කෑවා. එපා වෙලා බං තියෙන්නේ ඇත්තටම එපා වෙලා තියෙන්නේ. සජීවී ගුවන් විදුලි නාට්‍ය අද කතාව රජතුමාට එපා වීම තමයි කතාව. රජතුමාට එපා වීම. ඔන්න රජතුමා දැන් ආයෙත් ඉන්නවා. ඉතින් එපා වෙලා ඉන්න කිසිම උවමනාවක් නෑ රජතුමාට. රජකම් කිරිල්ලත් එපා වෙලා දැන් ඉන්නවා. ඉන්න ගමන් පුරෝහිත ආයෙ එනවා. රජතුමනි. ඔව්. දැන් රජතුමාට සෑම දෙයක්ම එපා වෙලා නේද තියෙන්නේ? එපා වෙලා නේ බං මේ අමාරුවෙන් මේ දුක් විඳලා ප්‍රශ්න හදාගෙන එක එක තරහ වෙලා ඈ පොඩි පොඩි ගේම් ගහලා කොහොම මේ රජකම ගත්තේ කොච්චර අමාරු වෙන්ද බලපන්. ඈ අරගත්ත දාට තමයි තේරෙන්නේ මොකද්ද මේ පුෂ්‍ය බින්දා වාගේ කිසි දෙයක් නෑ බං මේ. ඒක ඇත්ත. හරයක් නෑ මේ කිසි දෙයක්. හරයක් නෑ ඔව්. ඇතුළ හිස් මොන දෙයක මේවා එළියෙන් පේන ආටෝපේ නෑ ඇතුළට ඇවිත් බලනකොට. ඒක ඇත්ත. හිස්. ඇත්තටම. අපි මෙහෙම කරමුද රජතුමනි? දැන් සේරම එපා වෙලත් ඉන්න එකේ. උඹ නිකන් මොකක් හරි කියන්කෝ. ඈ දැන් මේක ටිකක් මේ සෙල්ලමක් නෙමෙයි, මැජික් කනම් බලන්න නෙමෙයි. සේරම එපා වෙලා ඉන්න එකේ. අපි බලමුද මීට වඩා වෙනත් තැනකින් ආයේ අලුතෙන් මේක පටන් ගන්න විදියක්. ඔය ඒක හොඳයි. ඉතින් අලුතෙන් මොකක් හරි කරන්න. නේද? එහෙම තියෙන්න බෑ. ඔව්. අලුත් සංකල්පනාවක් තියෙන්න බෑ. තියෙන්න ඕන. අලුත් සංකල්පනාවක් ඇති වෙන්න අලුත් රජයක් එක්ක. අලුතෙන්. අලුත් ගමනක් යන්න අපි. කොහෙද යන්නේ? නෑ මං කියන්නේ ඉදිරි ගමනක්. ඔව් ඒක හොඳයි ඉදිරි ගමනක්. ඉතින් එහෙනම් අපි මෙහෙම කරමු රජතුමනි. අපි ඡන්දයක් තියමු. තියලා ඔබතුමා ආයෙ කොන්ටෙස්ට් කරනවා. ඒ කියන්නේ මං ආයෙ ඡන්දයකට ගිහිල්ලා. ඔව්. තව අවුරුදු කීයක් මට දැන් තියෙනවද තව ඉතුරු වෙලා මේ පීරියඩ් එක? රජතුමාට අවුරුදු 4ක් තියෙනවා තව. උඹ මේ මං පාඩුවේ රජකම කරගෙන කාලා ඉඳලා ඔහේ ඉන්නවට තියෙන ඊර්ෂියාවට නේද ඒක නැති කරන්න හදන්නේ? අවුරුදු 4කට කලින් ඡන්දයක් තියන්න කියලා. ඈ? එහෙනම් දැන් කිව්වේ සේරම එපා වෙලා ඉන්නේ කියලා.